අයිබුවන් සුබදවසක් කියලා පිළිගන්නවා අදත් SLE සිවක අපේ කාර්මික YouTube channel එක වෙත. අද මේ වීඩියෝ එකෙන් සරලවම කියලා දෙන්නේ දොර දෙකේ ශීතකරණයක කොහොමද අපි විදුලි බිල ඉතුරු කරගන්නේ කියලා. ඉතින් ඔබ වෙළඳ පොලේ මිලදී ගන්නකොටම ශීතකරණයේ settings තිබ්බ විදිහටම තමයි ඔබ මේ වෙනකම්ම සමහර විට ශීතකරණය පාවිච්චි කරනවා ඇත්තේ. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ ශීතකරණයේ තියෙන settings එහාට මෙහාට කරලා පාලනය කරලා අපිට විදුලි බිල ඉතුරු කරගන්න. ඉතින් මේ පිළිබඳව ගොඩක් දෙනෙක්ට දැනුමක් නැහැ සහ අවබෝධයක් නැහැ. ඉතින් මේ වීඩියෝ එක අවසානයේ තෙක් බලන්න ඔබට දොර දෙකේ ශීතකරණයක් තියෙනවා නම් ඔබට මේ ආකාරයට පාලනය කිරීමක් සිදු කරලා ශීතකරණයේ විදුලි බිල 40%ක් හෝ 50ක් ඉතුරු කරගන්න පුළුවන් කියලා වගකීමෙන් මම මෙහිදී සඳහන් කරනවා. ඒ වගේම අපි මස් මාළු තියෙන වෙලාවක අපි කොහොමද මේකේ settings තියන්නේ? මස් මාළු කිසිවක් නැති වෙලාවක කොහොමද settings තියන්නේ? ඒ වගේම අපි දින කිහිපයකට නිවසෙන් බැහැරව යනවා නම් අපි කොහොමද මේකේ settings තියන්නේ කියලා මම අද වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. ඉතින් මේකේ ඔබට දැන් රූප සටහන් දෙකක් මෙතන දිස් වෙනවා. ශීතකරණයේ ප්‍රධාන වශයෙන් කූල් එක පාලනය කරන මෙන්න මේ කොටස් දෙකෙන්. ඒ වගේම ඔබට මෙතන පෙනෙන වම් අත පැත්තේ තියෙන settings තියෙන එකට අපිට කියන්නේ thermostat එක කියලා. මේකට තමයි විදුලිය සම්බන්ධ වෙන්නේ. මේක ස්ථානගත කරලා තියෙන ශීතකරණයේ පල්ලෙහා කොටසේ. ඉතින් අපිට ශීතකරණයේ පල්ලෙහා කොටසට අවශ්‍ය කූල් එක තීරණය කරන්න මෙන්න මේ thermostat එක අපිට වැදගත් වෙනවා. ඉතින් ඒ කියන්නේ compressor එක on off වෙන්නේ මෙන්න මේ thermostat එක හරහා. ඊට පස්සේ අපිට මෙතන දකුණත පැත්තෙන් ඔබට බලා ගන්න පුළුවන් freezer එකේ ඇතුලේ තියෙන settings තියන්න පුළුවන් කොටස. ඒ වගේම මේ කොටසට විදුලිය සම්බන්ධ වෙන්නේ නැහැ. මේ කොටස එහා මෙහා කරකැවීම තුලින් සිදුවෙන්නේ පහළට ගමන් කරන වා කවුළුව නැත්තම් එයා ඩක් එක කන්ට්‍රෝල් කිරීමක් විතරයි. ඉතින් ඒ කියන්නේ පහළට ගමන් කරන එයා එක රැසීම සහ විවෘත කිරීම සිදුවන්නේ මෙන්න මේ කොටසෙන්. ඉතින් අපි උදාහරණයක් විදිහට ෆ්‍රිජ් මැක්ස් කියන ස්ථානෙට දාලා තිබ්බොත් අංක 1 කියන ස්ථානෙට දාලා තිබ්බොත් වැඩිපුර එයා එකක් පහළ කොටසට ගමන් කරනවා. ඒ වගේම 4 කියන ස්ථානයට දාලා තිබ්බොත් ෆ්‍රීසර් එකටයි පහළ කොටසට සමානව තමයි එයා එක නැත්තම් කූල් එක ගමන් කරන්නේ. 6 කියන ස්ථානයට දාලා තිබ්බොත් ෆ්‍රීසර් මැක්ස් කියලා ඒගොල්ලෝ සඳහන් කරලා තිනවා. ඒ කියන්නේ 80ක් විතර එයා එක අර ෆෑන් එකෙන් පිට කරන එයා එක 80ක් විතර ෆ්‍රීසර් පාර්ට් එකට තමයි නිකුත් වෙන්නේ. ඊටු 20 ෆ්‍රිජ් එකේ පල්ලෙහාට තමයි ගමන් කරන්නේ. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි සරලවම මෙන්න මේ දෙකේ ඉටුවන කාර්ය වෙන්නේ. අපිට පුළුවන් මේ දෙක පාලනය කරලා ශීතකරණයේ විදුලි බිල අඩු කරන්න. සමහර විට ඔයාගේ ශීතකරණයේ මම පෙන්නපු රූප සටහන් වල නැති ආකාරයට ඔයාලගේ ශීතකරණයේ ෆ්‍රීසර් එකේ මෙන්න මේ කොටස් වල නම් සඳහන් වෙලා තියෙන්න පුළුවන්. කලබල වෙන්න එපා. ඉතින් මෙන්න මේ ආකාරයට සඳහන් වෙලා තිබුණොත් ඔබ පොඩ්ඩක් බලන්න මෙම රවුම එහාට මෙහාට කරකවලා පහළට කුලම් පාර කොච්චර එනවද සහ ගමන් කරනවද කියලා. ඉතින් අපි බලමු අවස්ථා දෙකයි තියෙන්නේ. මස් මාළු තියෙන වෙලාවකට කොහොමද ශීතකරණයේ අපි settings තියන්නේ. ඇත්තටම අපේ ශීතකරණයේ මස් මාළු නැත්තම් අපිට ඇත්තටම අවශ්‍යතාවයක් නැහැ ෆ්‍රීසර් කොටස කූල් කරන්න. ඉතින් එහෙම කූල් කරනවා කියන්නේ අපි විදුලි බිල නිකන් නිකරුණ අපතේ යනවා. අපිට අවශ්‍යතාවය තියෙන්නේ පහළ කොටසට විතරයි නම් කූල් එක ගමන් කරන්න. පහළ කොටසේ බඩු තියෙනවා. ඉහළ කොටසේ බඩු නැත්තම් අපි කොහොමද settings තියන්නේ කියලා අපි පළවෙනියට බලමු. ඔබ අවස්ථා දෙකේම නැත්තම් මස් මාළු තිබ්බත් නැත්තත් මෙම thermostat එක normal කියන position එකට දාලා තියන්න. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ පහළ තියෙන්නේ එළවලු සහ පළතුරු වගේ ධන අගේ සෙල්සියස් ධන අගේ තියෙන්න ඕන ආහාර. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ධන 5 හෝ ධන 10 සෙල්සියස් අගයක් අතර තියෙනවා නම් අපිට හොඳටම ප්‍රමාණවත්. ඉතින් අපි ඒක නිසා තමයි මෙම පහළ තියෙන thermostat එක අපි settings තියන්නේ normal කියන position එකට. normal කියලා තිබ්බහම අපිට හොඳටම ප්‍රමාණවත් එළවලු සහ පළතුරු fresh milk වගේ මොන හරි ද්‍රව්‍යයක් අපිට නිසියාකාරව අවශ්‍ය කූල් එකට අවශ්‍ය සෙල්සියස් ප්‍රමාණයට අපිට ඒ උපකරණ වල අපිට සිසිලස ලබා දෙන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මෙම thermostat එක හරි අපි settings තියාගත්ත අවස්ථා දෙකටම සරලන විදිහට දැන් අපි බලමු freezer කොටසේ කොහොමද අපි settings තියාගන්න කියලා. මස් මාළු තියෙන වෙලාවක් ගත්තොත් මස් මාළු තියෙන වෙලාවකට අපිට කූල් එක වැඩියෙන් අවශ්‍ය වෙනවා freezer කොටසට. එතකොට අපි මේක තන ඊතලය තියන්නේ 5 හෝ 6 කියන ස්ථාන දෙකට. ඉතින් පහලත් අපිට බඩු මොන හරි තියෙනවා නම් ආහාර තැම්පත් වෙලා තියෙනවා නම් ඒ වගේම ඉහළ කොටසේ freezer කොටසේ ආහාර මස් මාළු හෝ අයිස්ක්‍රීම් හනි දෙයක් තැම්පත් වෙලා තියෙනවා නම් අපිට ඍණ 10 හෝ ඍණ 18 අතර කූල් එකක් අවශ්‍ය වෙනවා. නිසියාකාරව බැක්ටීරියා විනාශ වෙන්න ඒ කූල් එක මස් මාළු වලට ලබා දීම සිදු වෙනවා. ඉතින් අපිට පුළුවන් මස් මාළු තියෙනවා නම් අපිට මෙන්න මේ ඉහළ තියෙන freezer කොටසේ තියෙන රවුම 4 5 6 කියන ඔබ කැමති ස්ථාන තුනෙන් එකක රඳවලා තියන්න. ඉතින් freezer max කියන
පොසිෂන් එකට තමයි ඒ කියන්නේ අපි මෙතන ස්ථාන ගත කරගන්න ඕනේ. ඉතින් ඒකෙන් සඳහන් වෙන්නේ අර උලම් පාර වැඩිපුර ගමන් කරන්නේ මෙන්න මේ ෆ්‍රීසර් කොටසට. ඊට පස්සේ අපි සඳහන් කරොත් මස් මාළු නැති අවස්ථාව ගත්තොත්, ඒ කියන්නේ ෆ්‍රීසර් කොටසේ මොනවාක්වත් නැහැ කියලා අපි ඊළඟ අවස්ථාව ගත්තොත් අපි තියන්න ඕනේ මෙතන ෆ්‍රිජ් මැක්ස් කියන පොසිෂන් එකට. නැත්තම් අංක 1 කියන තැනට තමයි ඊ තලයේ තියන්න ඕනේ. මොකද මස් මාළු මොනවාක්වත් ෆ්‍රීසර් එකේ නැත්තම් අපිට ෆ්‍රීසර් එක රින දක්වා කූල් කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට වැඩිපුර කූල් එක ගමන් කරන්න ඕනේ පහළ කොටසට හින්දා අපි පහළ කොටසට වැඩිපුර කූල් එක ගමන් කරන්න ඕනේ හින්දා අපි 1 කියන ස්ථානයේ මෙතන සෙටින්ග්ස් තියෙනවා. එහෙම තිබ්බහම ෆ්‍රීසර් කියන එකට හුලම් පාර 20%ක් වගේ යනවා නම් ඊටු 80%ම ගමන් කරන්නේ කූල් එක ගමන් කරන්නේ පහළ කොටසට. ඉතින් මෙන්න මේ විදිහට තමයි මස් මාළු තියෙන වෙලාවක හෝ මස් මාළු නැති වෙලාවක කියන අවස්ථා දෙකේදීම සෙටින්ග්ස් අපි තර්මෝස්ටාට් එක සහ ෆ්‍රීසර් එකේ උඩ තියෙන ඩක් එක එයා කවුළුව පාලනය කිරීමක් සිදු කරගන්නේ. හරිම සරලයි. තර්මෝස්ටාට් එක ඔබට නිතර කරකවන්න අවශ්‍යතාවයක් නැහැ. ඔබට කරකවන්න ඕනේ අර ෆ්‍රීසර් එකේ තියෙන කුඩා රවුම විතරයි. ඒ වගේම කෙටියෙන් මම නැවතත් සඳහන් කරොත් අපි 1 කියන ස්ථානයේ ෆ්‍රීසර් පාර්ට් එකේ සෙටින්ග්ස් සඳහන් කරලා තිබ්බොත් අපිට බලන්න පුළුවන් පල්ලෙහා එයා කවුළු වලින් හුලම් පාර සාමාන්‍යයෙන් කොපමණ පැමිණෙනවද කියලා. ඉතින් ඒ කියන්නේ 1 කියලා පොසිෂන් එකට දැම්මාම හුලම් පාර වැඩි ප්‍රමාණයක් පහළ කොටසට ගමන් කරනවා. ඒ වගේම 6 කියන ස්ථානය දැම්මට පස්සේ පහළ කොටසට ඇත්තටම ඊටමත්ම පොඩි ප්‍රමාණයක් තමයි කූල් එක පැමිණෙන්නේ. මොකද අපි සෙටින්ග්ස් තියන්නේ අන්න ඒ ආකාරයට. හරි යාළුවනේ, ඔයාලට මේ කියපු දේ ඔළුවට යන්න ඇති කියලා මම හිතනවා. ඉතින් පැහැදිලි වෙන්න ඇති කියලා මම හිතනවා. කිසියම් ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පහතින් කමෙන්ට් එකක් දාලා මගෙන් අහන්න. මම අනිවාර්යෙන් උත්තර දෙන්නම්. ඉතින් ඒ වගේම මම ශීතකරණ අලුත් වැඩියා කිරීම යටතේ වීඩියෝ මාලාවන් කිහිපයක් මම ඉදිරිපත් කරා. ඔයාලට ඒවත් මගේ ප්ලේලිස්ට් වල නරඹන්න පුළුවන්. ඇත්තටම ශීතකරණය ගැන සම්පූර්ණ අදහසක් ඔයාලට ඒ වීඩියෝ බැලීම තුලින් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න. තවත් යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න. මේ ගැන ගැටලුවක් හරි යෝජනාවක් හරි අදහසක් හරි තියෙනවා නම් අනිවාර්යෙන් මට ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔයාලට වෙන මේ දිස්වන නම්බරයට මට කතා කරලා ඔයාලගේ ගෙදර දොරේ තියෙන විදුලි පද්ධතියේ දෝෂයක් හරි විදුලි උපකරණ වල දෝෂයක් හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් මට කියලා උත්තරයක් ලබා ගන්න සහ මගෙන් උදව්වක් ලබා ගන්න පුළුවන්. හරි යාළුවනේ, එහෙනම් ඔයාලා මේ වීඩියෝ එක අවසානෙත් එක්ක රැඳී සිටියට බොහොමත්ම ස්තුතියි. අපි බලමු ඊළඟ වීඩියෝ එකෙන් මොකක්ද කතා කරන්න කියලා. ඔයාලට වටින වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඔයාලට එතකන් සුබ දවසක්.